පරම සත්‍ය දේශනා කරන්නේ ඔයාට විමුක්තිය හොයාගන්න පුළුවන් වෙන්න. තේරෙනවද දැන් අපේ පන්තියේ විශේෂත්වය? අපේ පන්තිය වෙනම ලෙවල් එකක යන පන්තියක්. රයිට්. එතකොට ඔයා ඉන්නේ 9 නම්, ඔයා ඉන්නේ 10 නම්, ඔයා අනිවාර්යයෙන්ම මේ පන්තියට ජොයින් වෙලාම බලන්න ඕනේ. ගුරුවරු මොකද්ද කියන්නේ? පටස් ගාලා බලපන් කැපෙන ලක්ෂය ලියපන් ඒ දෙක. කොහොම කියලා ඔයා දන්නවද මෙන්න මේ දෙක එන විදිහ? නෑ, ඔයා දන්නේ නෑ. සමීකරණේ වම් පස x ත්‍රිතයක් ලෙස ගෙනත් දකුණු පස තවත් ත්‍රිතයක් ලෙස ගෙනත් කණ්ඩායම තලය මත ප්‍රස්ථාර දෙක ඇඳ ඒ ලක්ෂ දෙක ප්‍රස්ථාර දෙක ඇඳලා ඒ ප්‍රස්ථාර දෙක ඡේදනය වන ලක්ෂවල x කණ්ඩායම තමයි මෙන්න මේ ප්‍රස්ථාරයේ මෙන්න මේ සමීකරණේ මූල විදිහට ගන්න කියලා දෙනවද ඔයාට? හිතන්න ඕනේ. මේවා තමයි තින්කින් පාර්ට් එක. මෙන්න මේවා කියලා දෙන්න ඕනේ. මෙන්න මේකයි අපේ පන්තියේ තියෙන විශේෂත්වය. තේරුණාද? අපි පටන් ගන්නවා සෙනසුරාදා 10 වසර හවස රෑ 8 10 තියෙන්නේ. රයිට්. එතකොට ඔයාලට පළවෙනි දවසේ නොමිලේ සහභාගී වෙන්න පුළුවන්. රයිට්. උඩ තියෙනවා ග්‍රුප් දෙකේ ලින්ක් දෙක. ඒ දෙකට ජොයින් වෙලා ඉන්න. සෙනසුරාදා පටන් ගන්නවා. අපේ පන්තියේ වෙනම ලෙවල් එකක පන්තියක්. ඔයාලට වෙනස තේරෙයි. මේ ගණිතය කියන්නේ හරි ලස්සන තැන් තියෙනවා පුතා. මේ ගණිතයේ හරි ලස්සන තැන් තියෙනවා. ඒ ලස්සන තැන් හරි ලස්සනට මං ඔයාලට පෙන්නන්නම්. හිතන්න ඕනේ. තේරුණාද? පරම සත්‍ය දේශනා කරා. ඒක තේරුම් ගන්න එක ඔයාගේ වැඩක්. එතකොට ඔයාලට විමුක්තිය හම්බෙයි. එහෙනම් අපි සෙනසුරාදා හම්බෙමු 10 වසරෙන්. හැමෝම ජොයින් වෙලා ඉන්න. පළවෙනි දවස් ෆ්‍රී. හැමෝම ඇවිල්ලා බලන්න. රයිට්. අපේ පන්තිය. රයිට්. එහෙනම් හැමෝටම ජය වේවා.